Google video. ඉතින් වැඩි බය වෙලා කරන්න ඕනේ නෑ. මේක ගයිස් මම අලුත් පටන් ගත්ත ගේමිං එකක්. ගේමිං එකක්. මේකේ නම තමයි සූබා. ඉතින් මේ දැන් මං මේ තුන්වෙනි මැච් එක තමයි ගහන්න යන්නේ. ඉතින් අපි බලමු මොන වගේ වේද කියලා. අවුට් නම් වෙයි. මොකද බලන්න මේ මම මේ අලුතින් ආපු ගමන් මොන බොට් එක් වගේ. මේ බලමු. තාම ලෝඩින් වෙනවනේ. ඉතින් ගයිස් ඔන්න මැච් එක ආවා. ෆ්‍රී ෆයර් වගේ තමයි ඉතින්. හරිද? මං ගයිස් ඒ පොලිස් කාරයා ගාවට ගියා. මොකද පොලිස් කාරයන් මරන්න ලේසි. මේ ගේම් එකේ පොලිස් කාරයන්ට තියෙන්නේ කොහොමද පොඩ්ඩ මේ එකක්. පොලිස් කාරයන් මරන්න ලේසි, සමහර බොට්ටුන්ට අමාරුයි. ඕකේ. ඉතින් ගයිස් මේ නරියෙක් ඉන්න මේ මං අස්සෙන් ඇවිල්ලා පුදුම වදයක් දෙන්නේ වුණා. මගේ කරන මැරුණා. දැක්කනේ මං කිව්වේ පොලිස් කාරයෝ ඉක්මනින් මරාගත හැ. ඒ වගේ අපිට කිලක් ගත හැක, ඒක ලේසි අපිට. පොලිස් කාරයෙක් ගාවට ඔය කට්ටිය බහිනවා නම් බහින්න. ඔය ඉතින් මාත් එක්ක නම් සෙල්ලම් කරන්න එපා. මට මේ ප්‍රෝ මැක්ස් වල වගේ යවුන් තමයි බැරි. එයාට ඉතින් ඔච්චර යවුවට මට ගහන්න නම් බෑ. මොකද නරිය. බලමු මේ නරියා, මේ නරියත් එක තමයි ගයිස් බැරි. අර අයියෝ. අයියෝ. ඉතින් ගයිස් මේ වැස්සත් එක්ක බෑ ඔය කට්ටියට ඉතින් සද්ද ඇහෙන හැටි වහින. ඉතින් ගයිස් කරන්න දෙයක් නෑ. හරිද? කරන්න දෙයක් නෑ. ඉතින් ගයිස් මං ඔය දැන් කැලේක රිංග ගන්නවා. මොකද මේ කැලේ පොඩ්ඩක් ඔය ගස් ඇතුළේ ටිකක් ආරක්ෂාව වැඩියෙන් ලැබෙනවා. අඩෝ හෙල්ත් ඒ හෙල්ත් එක නැති වුණා. අඩෝ අයියෝ මල කෙළියයි. ඉතින් ගයිස් මෙන්න මේ මුත් එක්කත් බෑ. උගේ දන්නේ මේ වහින ගයිස්. මං කියන දේ ඇහෙනවද දන්නෙත් නෑ ගයිස්. ඔය කට්ටියන්ට ඇහෙනවද? මේ අපි බලමු. වැඩි ඇහෙන්නේ නැති වුණත් කරන්න දෙයක් නෑ. අම්මට සිරි සෝන් එක එනවා. තුවක්කු ඔක්කොම හරි ගන්නත් ඕන පට සිරි. ඉතින් ගයිස් සෝන් එකට මැරුණා නම් කරන්න දෙයක් නෑ. හරිද? නැත්තම් මං එහෙම එසේ මෙසේ මැරෙන එක්කෙනෙක් නෙවෙයි. බලන්න මගේ මෙඩිස් එන පොඩ්ඩයි. බලමු. දැනට මං කිලක් ගහලා තියෙනවා. බලමු. ඉතින් ගයිස් වහිනවා. හොඳටම වහිනවා. සද්ද ඇහෙනවා ඇති. කරන්න දෙයක්වත් නෑ හරිද? එන්න ෂොට් එක. අම්මට සිරි. මේ නරියත් එක්ක තමයි ගයිස් කරන්න බැරි. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම් තව වීඩියෝ එකකින්..